ඉඳන් 13 පන්තියට යනකම්ම මම තමයි පිරිවෙන් කතික තරඟවල පළවෙනියා. එහෙමයි. එතකොට ඒ මුකරිකම සහ කතිකත්වය නිරන්තරයෙන්ම භික්ෂුන් වහන්සේ නමකට තියෙන්න ඕනේ. විශේෂයෙන්ම දේශකයාණන් වහන්සේ නමක් විදිහට මේක ප්‍රාතිහාර්යයක් නේ. දේශනා ප්‍රාතිහාර්ය. මිනිස්සුන්ගේ සිත් ඇද බැඳ ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. එකක් තමයි ඔය විද්‍යාවක් පෙන්නලා. එහෙමයි. තව එකක් තමයි ඔය තමන්ගේ තියෙන බාහිර හැකියාවක් පෙන්නලා. ඒ සේරම යට කරගෙන යනවා පින්වතුනි දේශනා ප්‍රාතිහාර්යයට. තථාගතයන් වහන්සේගේ දේශනා ප්‍රාතිහාර්ය නොතිබෙන්න 62ක් මිථ්‍යා මතවලින් ගහන වෙච්ච ඒ ඉන්දියාව මුළු ලෝකේම මේක වැළඳගත්තේ ඇයි? මූලිකව කියන කරුණු මිනිස්සුන්ට බොහොම සරලව තේරුම් යන්ට තථාගතයන් වහන්සේගේ තිබ්බ දේශනා විලාස ක්‍රම අතරින් උන්වහන්සේගේ ශ්‍රාවක පුත්‍රයන් වහන්සේලා හැටියට භික්ෂුන් වහන්සේලා වන අපිට හදාගන්න උත්සාහ කරන්න ඕනේ. නමුත් අනුත්සාහක වෙනවා නම් ඒක හරි අපූරුයි. අල්ප මාත්‍රයක් හෝ වේවා අප්‍රමාණ කරුණාවකින් මේ කාරණා කියනවනම් එහෙමයි. අයකට අර කියන්නේ අවංකකම කියන එක තියෙන්න ඕනේ. ඕක හදාගත්තේ කොහොමද? දැන් මිනිස්සු ගොඩක් අහනවානේ නේ හාමුදුරුවෝ බණ කියන්න සල්ලි ගන්නවා කියලානේ. එහෙමයි. මම කවදාවත් ධර්ම දේශනාවකට මිලක් නියම කරලා නෑ. එතකොට දැන් එතකොට කියයි ඒක නොගත්තට වාහනේ හයර් එක ගන්නවනේ කියලා. නෑ මිනිස්සු එහෙමයි. එහෙමයි. අපි තමයි කියන්නේ හා දුර බලලා අපේ රියදුරු මහත්තයා කියන්නේ ඒකට ගැලපෙන ප්‍රමාණයක් දෙන්න කියලා. ඒකට උචිත මුදලක් නියම කරන්න. එතකොට මේ මිනිස්සු දැනගන්න ඕන කාරණා. මේ ලාභ පුද්ගලික ලාභ ප්‍රයෝජන මත ධර්ම දේශනා නොකිරීම එක අතක ආශ්චර්යයක්. මේක මිනිස්සු වැළඳ ගැනීම. මොකද මිනිස්සු බලනව හැම වෙලේම අර හාමුදුරුවෝ දැන් උසාවි වල නඩු කතා කරන්න ලෝයර්ස්ලා අරගෙන යන්නේ. එහෙමයි. සල්ලි දීලා ලෝයර් කෙනෙක් ගන්නවා. නඩුව කතා කරලා ඉවර වුණාට පස්සේ ඒක ඉවරයි නේ එතනින්. එතනින් ඉවරයි. බණ කියන ඒවා එහෙම වෙලා බෑ. ඒක අර හාමුදුරු කෙනෙක් සල්ලි දීලා අරගෙන ගිහිල්ලා බණක් කියවනවා එක සමානයි අර ලෝයර් කෙනෙක් අරගෙන ගිහිල්ලා නඩුව කතා කරලා යන එකට.